ඉතින් අයබෝන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. ඔන්න අද මම ඉන්නේ ගෙදර. මොකද මේ දවස් ටිකේ ගොඩක් අය ගෙවල් වල ඉඳන් තමයි වැඩ කරන්නේ. ඉතින් මටත් ඒ තත්ත්වය උදා වුණා. මොකද මම ෆොටෝග්‍රැෆි කරන නිසා මට ගොඩක් ඉවෙන්ට් වලට යන්න බැරි තත්ත්වයක් තමයි තියෙන්නේ. අර මම කලින් channel එක හැදුවා වගේ මුලදී දැම්ම Photoshop graphic designing ඒවා කියලා දුන්නා වගේ internet email ගැන කියලා දුන්නා වගේ මොන හරි ඒ වගේ දෙයක් කියලා දෙන්නම් කියලා මම කල්පනා කරා. ඉතින් පෞද්ගලික කාලේ මම ඔයගොල්ලන් දකින්න ඇති ටෙලිඩ්‍රාමාස් වල ඒ වගේම ලංකාවේ චිත්‍රපට ඒ කියන්නේ මූවි ප්‍රීමියර්ස් මුහුරත් වගේ දේවල් මගේ channel එකෙන් ඔයගොල්ලන්ට මම ගෙනාවා. ඉතින් මේ දවස් ටික යන්න බැරි හින්දා ඒ ඔක්කොම පෝස්ට්පෝන් වෙලා තියෙනවා. අපි ඉදිරියේදී බලමු ඒවා මම ආපහු ගේන්න. ගොඩක් දෙනෙක් ඉල්ලලා තිබ්බා මේවා කරන්න හොඳට තියෙනවා කියලා. මගේ වීඩියෝස් බලන ඔයගොල්ලන්ට තේරි බලපු අය නම් දන්නවා. මගේ channel එකට අනුන්නා මගේ වීඩියෝස් බලන්න. මම අද වීඩියෝ එකකින් කියලා දෙන්න යන්නේ එයාපෝට් වලින් රටවල් වලට යන අයට නිතරම එයාපෝට් වල ඉන්න අයට ඒ වගේම එයාපෝට් වලට කවුරු දාන්න යනකොට පිකප් කරන්න යනකොට ප්‍රයෝජනවත් වෙන දෙයක් තමයි Wifi පැය ගානක් එයාපෝට් එකේ ඉන්නවා. අපි චෙකින් වෙලා එහෙම නැත්නම් කවුරු ගන්න ගිහිල්ලත් අපි පැය ගානක් ඉන්නේ. එතකොට අපිට Wifi user name අපි දකින්නවා password හොයාගන්න බෑ. එහෙම නැත්නම් QR code තියෙනවා. ඒවා ස්කෑන් කර කර ඉන්නවල නැත්නම් කාගෙන් හරි අහන්න ඕනේ. මේවා අහන්න නැතුව username Wifi username password හොයාගන්න විදිය තමයි මම අද කියලා දෙන්න යන්නේ. මේ දවස්වල නම් ඉතින් ලංකාව ඉන්දියාව වගේ එයාපෝට් වලින් යන කට්ටිය අඩු වෙන්න පුළුවන්. නමුත් අනිත් රටවල ගොඩක් රටවල කොවිඩ් තත්ත්වය අඩු රටවල ඉතින් විතරම අපේ ලංකාවේ කට්ටිය රටවල් වලට යනවා. ඉතින් ඒකට ප්‍රයෝජනවත් වෙන දෙයක් තමයි මේක කොහොමද free Wifi හොයාගන්නේ ලෝකේ තියෙන ඕනම එයාපෝට් එකේ කියලා මම පෙන්නන්නේ නැහැ. ෆෝන් එකෙන් හොයාගන්න පුළුවන්. ඕගොල්ලෝ කියයි ඉතින් Wifi නැතුව කොහොමද අපි ඒක හොයාගන්නේ ෆෝන් එකෙන් කියලා. මොකද කනෙක්ෂන් නැති ඉන්නේ. ඉතින් ඒකට ඔයගොල්ලෝගේ 3G පොඩ්ඩක් පාවිච්චි කරන්න වෙනවා. ඒක හොයාගන්න මම දැන් කියලා දෙන්න කොහොමද ඒක කරන්න කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. right. ඔන්න මගේ ෆෝන් එක මම ගත්තා. මම මේකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. ස්ක්‍රීන් එකේ මම දාන්න. මේකේ ස්ක්‍රීන් රෙකෝඩ් එක. ඔයගොල්ලෝ ඉස්සරහම ෆෝන් එකේ ඔයගොල්ලන්ගේ වෙබ් බ්‍රවුසර් එකට යන්න. ඒ තමයි Google එකට. ඉතින් ඔයගොල්ලන් එයාපෝට් එකේ ඉන්නවනම් 3G පොඩ්ඩක් data පොඩ්ඩක් use කරන්න දෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට Wifi free හොයාගන්න පුළුවන් ලේසියෙන්. ඊට පස්සේ ඔයගොල්ලන් මෙන්න මේ විදිහට search කරන්න Google එකේ Google airport Wifi කියලා search කරන්න. එතකොට උඩින් එන link එක click කරන්න. ඔයගොල්ලන් screen එකේ පේන විදිහට කිය Wifi passwords from airport කියන එක. ඔයගොල්ලන් screen එකේ පේනවා පැහැදිලිව. මේ තියෙන්නේ airport මේ flight icon වලින් පේන්නේ මේ එයාපෝට් වල Wifi තියෙන එයාපෝට්ස් ටික තමයි මේ පෙන්නන්නේ. ලෝකේ හැම තැනින්ම අපිට හොයාගන්න පුළුවන්. ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඔයගලන්ට මේකට data ටිකක් විතරයි use කරන්න වෙන්නේ. ඊට පස්සේ ඔයගලන්ට password එක ගත්තට පස්සේ ලංකාවේ තියෙනවා ලංකාවේ තියෙනවා අපිට හොයාගන්න පුළුවන් මෙතන ක්ලික් කරාම බණ්ඩාරනායක ඉන්ටර්නැෂනල් එයාපෝට් password earlier on මේ වගේ ඔක්කොම username password ඔයගොල්ලෝ ස්ක්‍රීන් එකේ පේනවා ඇති. ඒ වගේම ලෝකෙ කොහෙ ගියත් අපි වෙන රටක් ගමු. අපි ජපානයේ ගමු. එයාපෝට් යොකෝහාමා. හන්දේ එයාපෝට් free wifi network name මේ තියෙන free wifi password කියලා දීලා ඒක ළඟින් තියෙනවා ඔක්කොම එතන විස්තර link එක ඔක්කොම තියෙනවා. එතකොට අපි තව එකක් අරන් බලමු. Kuala Lumpur International Airport එකේ තියෙන Wifi password network name එක තියෙන Emirates කියලා password එක තියෙන ABCDE 1234 5 ඒ වගේ ගොඩක් තියෙනවා. මේ එකක් නෙමෙයි මෙතන ගොඩක් තියෙන පල්ලයට ඔයගොල්ලන්ට පේනවා. තවත් එකක් බලමු අපි යුරෝපියන් රටක බලමු තියෙනවද කියලා. මේ මං ඉන්නේ රුමේනියා ඉන්ටර්නැෂනල් එයාපෝට් එක. මෙතන දාලා තියෙන බලමු මේ තියෙන මෙතනක් තියෙනවා network name එක password එක ඔක්කොම දීලා තියෙනවා. Vodafone 123 කියලා password දීලා තියෙනවා. ඉතින් ඔයගලන්ට මෙහෙම ගොඩක් ඒවා හොයාගන්න පුළුවන්. ඉතින් තව ප්‍රශ්නයක් තියෙනවා. ඔයගලන් අහන්න පුළුවන් සමහරවිට ඇයි මෙහෙම free දෙන්නේ? මොකද දෙන්න හේතුව එහෙම ඒක වෙන්න බෑනේ ඒක බොරුනේ කියලා. නෑ ගොඩක් තැන්වල එයාපෝට් වලට ගියාම අපිට free wifi තියෙනවා. info desk එකට ගිහිල්ලා ඉල්ල ගන්න පුළුවන්. ඉතින් ඒවල password සමහරට අපිට හොයාගන්න බෑ auto connect වෙන්නේ. ඉතින් ඒගොල්ලන් free දෙන්න නිසා තමයි මේ internet එකට දාලා තියෙන්නේ. ඉතින් මේක හොරෙන් කවුරුත් තරම් දාලා නෑ. free දෙන්න නිසා තමයි Google එකෙන් මේක කරන්නේ. ඉතින් ඒක හොරකමක් නෙමෙයි. ඉතින් ඕනම තැනක free දෙනවනේ ඒක දැම්මට ප්‍රශ්නයක් නෑනේ. එයාපෝට් එකේ free දෙනවා. එයාපෝට් අපේ ලංකාවේ එයාපෝට් එකේ ඒ වගේම ඕස්ට්‍රේලියාවේ හැමතැනම රටවල් වල free දෙන ඒවා තමයි මේකලා ආරම්භ දීලා තියෙන්නේ. ඉතින් free නැති ඒවා අපි හිතමු හොටෙල් එකක හරි මොකක් හරි ගෙවීමක් කරලා තියෙන ඒවා මේකට දාලා නැහැ.
එහෙම දාන්නත් බෑ. ඉතින් ඒක තමයි හේතුව මේ ෆ්‍රී දෙන්න. මේ දවස්වල ගෙදර ඉන්න නිසා මේ වගේ දේවල් තමයි ඉතින් මම ගේන්න බලාපොරොත්තු වෙන්නේ. පිටරට ඉන්න යාළුවෝ විතරම travel කරන කට්ටිය ඉන්නවා මේ වීඩියෝ එක share කරන්න. ඒක නම් බලලා මේකේ ප්‍රයෝජනක් ගනි කියලා මම හිතනවා. දැන් එයාපෝට් යනකොට මගේ වීඩියෝ එක මතකේ මේක ලංකාවේ කවුරුත් ඊට කලින් දාලා නැහැ. මම තමයි ඉස්සල්ලාම දාන්නේ. මම YouTube එකේ search කරා. YouTube එකේ ඉංග්‍රීසි වලින් කරපු ඒවා නම් තියෙනවා. සිංහලෙන් කරන එක නම් මම දැක්කේ නැහැ. ඉතින් ඉදිරියේදීත් මම මේ වගේ ප්‍රයෝජනවත් වෙන වීඩියෝස් ඔයගලන්ට ගේන්න බලාපොරොත්තු වෙනවා. කට්ටියත් share කරන්න. ඒ වගේම මගේ Instagram, Facebook, TikTok follow කරන්න, like කරන්න. ඒ වලත් updates දානවා. එහෙනම් ඉතින් අපි ඉක්මනටම අලුත් වීඩියෝ හම්බ වෙමු. එතකම් මම ගිහින් එන්නම්.